තාක්ෂණය පිළිබඳ සොනලා හැමතැනටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අල මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ඩෑන් YouTube channel එකත් සමගයි අද මේ වීඩියෝ එකෙන් අරන් ඉන්නේ කොහොමද kinemaster එකෙන් animation border එකක් සකස් කරගන්නේ, ඒ වගේම කොහොමද ඒකට වාගේ videos add කරගන්නේ කියලා තමයි ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ animation border එකක් තමයි මම මේ වීඩියෝ එකෙන් නිර්මාණය කරන්නේ. එක දිගටම මා සමග රැඳෙන්න කියලාත් ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා දැන්ටමත් මගේ channel එකට අලුත් සමාජිකයෙක් subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගන්න. මේ සම්බන්ධ videos ඔයාලට ගොඩක් දැක ගන්න පුළුවන්. අපි වීඩියෝ එකටම ගිහිල්ලා මේ පිළිබඳව විස්තර කතා කරමු. පළමුවෙන් මේ විදිහට kinemaster open කරගත්තට පස්සේ පළමුවෙන්ම කළ යුතු දේ තමයි black background එකක් set කරගන්න එක. මේ විදිහට මම background color එක set කරගත්තට පස්සේ ඔයාලා මතක තියාගන්න මෙතන තියෙන වම් අත පැත්තේ තියෙන capture and save කියලා option එකට ගිහින් මේකේ feature එකක් ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ layer කියන option එක click කරලා ඔයාලා media වලට ගිහින් මේ වගේ color එකකින් png එක ඔයාලට set කරගන්න. මේ අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට සකස් කරගත්තට පස්සේ නැවතත් ඔයාලා මේකට overall animation එකක් දෙනවා. ඒකෙදි ඔයාලා අනිවාර්යයෙන් මතක තියාගන්නවා select කරගන්න clockwise කියලා. එතකොට මෙන්න මේ වගේ තමයි ඔයාලට this වෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ layer කියන option එක නැවතත් click කරලා ඔයාලට මතක ඇති අපි capture එකක් ගත්තා. ඒක මේ විදියට adjust කරගන්න. මේක තමයි ඔයාලගේ videos වලට අමුතු look එකක් දෙන animation border එකක් කිව්වොත් නිවැරදි. ඔයාලට පේනවා ඇති මේක play වෙද්දී කොහොමද කියලා. වීඩියෝ එකට අමුතුම වර්ණවත් බවක් අපි මම ඊළඟට කියන්නේ කොහොම මේ animation border එකට ඔයාලගේ වීඩියෝ එකක් ඔයාලා කැමති වීඩියෝ එක ඇඩ් කරගන්න. මේ විදිහට මීඩියා එක ඕපන් කරලා ඔයාලා කැමති වීඩියෝ එකක් මෙතනින් දෙන්න පුළුවන්. මේ විදිහට ඇඩ් කරගත්ත වීඩියෝ ඔයාලට පේනවා ඇති මේ මම කරන විදිහට ඔයාලට ඇඩ්ජස්ට්මන්ට් එක කරගන්න පුළුවන්. මේ ලයින් එක පේන විදිහට ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එක යන අතරතුර කොහොමද මේ ලයින් එක ප්ලේ වෙන්නේ කියලා. අමුතුම වර්ණවත් බවක් ඔයාලගේ වීඩියෝස් වල ලබා දෙනවා. මම හිතන්නේ මේ වීඩියෝ එක තුලින් ඔයා කොහොමද animation border එකක් නිර්මාණය කරගන්නේ කියලා ඒ දෙදින ඉගෙන ගන්න ඇති. ඒ වගේම නැවතත් මම අලුත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙනවා kinemaster එකේ එන අලුත් සීරීස් එකක් සමග. හැම දිනටම තෙරුවන් සරණයි.